ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ ගෑස් නැතුව, oven එක නැතුව අපිට ඉක්මනටම හදාගන්න පුළුවන් කොකනට් අයිස්. මේක පොල් ටොෆි එකක් වගේ. අපි දැන් බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. දැන් මම ඩෙසිකේටඩ් කොකනට් ටික බෝල් එකට දාගන්නවා. ඒකට මම අයිසින් සුගර් ටික හලා ගන්නවා. දැන් අපි හොඳට කලවම් කරගන්නවා. දැන් මම මැල්ල එකතු කරගන්නවා. දැන් අපේ පොඩි මිල්ක් මේඩ් ටින් එක ක්‍රමක්‍රමයෙන් එකතු කරමින් කලවම් කරගන්නවා. ඕගොල්ලන්ට ලී හැන්දෙන් අනා ගන්න අමාරුයි නම් ඩෝ එක අතින් අනා ගන්නත් පුළුවන්. අපි හදාගත්ත ඩෝ එක කොටස් දෙකකට වෙන් කරගන්නවා. එක කොටසකට මම රෝස පාට එකතු කරනවා. පාර්ච්මන්ට් පේපර් එක දාලා හදාගත්ත තැටියට පාට නොදාපු කොටස මම එකතු කරලා මේ ආකාරයට සකස් කරගන්නවා. ඉන්පසු පාට දාපු කොටසත් අරගෙන හොඳින් මම පෙන්වන ආකාරයට සකස් කරගන්නවා. ගත කොකොනට් අයිස් එක අපි සෙට් වෙන්න ෆ්‍රිජ් එකේ පැය 2ක් විතර තියෙනවා. කොකොනට් අයිස් එක සෙට් වුණාට පස්සේ අපි ෆ්‍රිජ් එකෙන් ඉවතට අරගෙන මේ පෙන්වන ආකාරයට අපි කෑලි කපා ගන්නවා. දාගත්ත කොකොනට් අයිස් එක ඔගොල්ලෝ කෑමට ගන්නකම් ෆ්‍රිජ් එකේ තියන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.